नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवत्तु अरहत्तु, मायावंगिन पिरिच्च लोकेट सबैम आलोकयो, मांगे बुद्ध पियानन वहन्सेट अपगे बुद्ध पियानन वहन्सेट नमस्कार वेवा। अति उत्तमनीय पांसे पनस जातक पुत्त वहन्सेगे 38 वेनी बक जातक देशनाव नाचंत निकतिपन्यो निकत्या सुख मेधति आराधेति निकतिपन्यो बको कक्कट कामिवाति। कपट बुद्धि ऐते तमागे में वंचाव हेतुं नित्यं सपेहि नोपिटाय, तमांकल वैरदीवल काटुक विपाक लबाय, काकुलवागें गेल सिंधगत को कामिनी, सित कियान्ने मायावंट आकर्यक, लोक कियान्ने एवन्नो चित्त संतानवलिं पिरिच्चतनक, एवन्नो चित्त संतान्यांगें एवन्नु मायावंट आकर्यक्कु सित्वलिं पिरिच्च लोकये, ए निसाम मायावं दिसट एदी अन लोकये, मायावंगें तोर सबैम सत्य वो मे दहम दिसट मे मोहतेदी तमंगे सित एदगन्नट लंकर तबा गन्नट, ए विधिहट दहमे हसिरेंट ओन कियन चित्त संतानयक् एति करगन्नट तरम वासनावंतु पिंवत्नी, अभी दमे मोहते दी सुदानम वन्ने मेलो पहलवी वदालाव अति श्रेष्ठतम उत्तमयान महान्सेगे तवत एक पेर जीवितक असिरी मिदगन्नट नमीं बकजातक देशनाव गाताव सह अर्थे प्रकाशवना सुपुरुदु पारिदि मिहि वचनार्थ्यां विमसला मे देशनाकरणट हेतुनाव वर्तमान अतीत कथा विमसला अपे आध्यात्मिक गमम्मग तवत् शक्तिमत् करगन्नट मे मोहत अपे अवस्थावक् करगनिमु। पिंगुतुने गातावट अनुव नाच्छन्त निकतिपन्यो निकत्या सुख मेदति किल प्रकाश वुना, निकति किल कियन्ने रवट्टनवट, निकतिपन्यो किल कियन्ने ए विधियट किनेक रवट्टनवनं अन्ने रवटीमे नुवनिं युतु पुज्जलया, इतिं एहेम पुज्जलया एम वंचावें उसस् तत्त्वयकट पत् वेन्ने नै, हेमदाम ओहुट ए सैपिहि पिहिटा इंड बै, एकांतेम विनाशयट पैमिनेनवा। आराधेति एकेना लब गन्नवा मोनवाद, निकति पञ्ञोति ए कपटी बव पुहुनु कर कपटी भवे केलवरट गियपु ए पुज्जलया लब गन्नवा मोनवाद, तमंगे ए करपु पाप कर्म वल विपाक, ए विपाक लबा गन्नवा कियनगिन तमाय आराधेति किल प्रकाश उने। कोहमद बको कक्कट कामिवाति, यमसे कोका ककुलवा निसा तमंगे गेल सिंदगत्ता, अन्ने विधियटम यमसे पवित पुज्जलया तमाकर पाप कर्म वलिन मेलवदी हो परलवदी दुकट पत्ते। मेक तमाय मे गातावान्हे वचनार्थ है, तमे कोके गेन किये उना ककुलवे गेन किये उना गेल सिंदी मग गेन किये उना कपटिक मग गेन किये उना, मुकाद्दमे ही मूल मुकाद्दमे ही मैद मुकाद्दमे ही अग मे सियाला पे हिमिन दनगन्नट ओने हुंदें विमसा बलन्नट ओने। तिलो गुरु शांतिनायक बुद्धि पियानन वहन्से सवत् नुवर जेतवनारामेहि वडवासे करन समयेहि एक चीवर वड्डकी नम भिक्षुन् वहन्से केनेक् अर्भ्या तमयि
මේ ජාතක දේශනාව උන්වහන්සේ විසින් සිද්ධ කරේ. පින්වත්නි මේ චීවර වඩකී කියන භික්ෂුන් වහන්සේ ඒ නමින් ප්‍රසිද්ධ වන්නට හේතුව තමයි ඒ ස්වාමින් වහන්සේ සිවුරු ගෙතීමේහි සිවුරු මැසීමේහි මේ ආදී මේ සිවුරු පිළිබඳ ක්‍රියාවන්හි ඉතාම දක්ෂයි. ලස්සනට සිවුරු මහන්න මේ භික්ෂුන් වහන්සේ හොඳින් දන්නවා. නමුත් මේ භික්ෂුන් වහන්සේ මේ හැකියාව පාවිච්චි කරේ හොඳ දෙයකට නෙමෙයි. පරණ රෙදි අරගෙන හොඳින් මහලා ඒ දිරපු තැන් නොපෙනෙන විදිහට ඒ මැහුම් කර්මාන්ත කරලා පඳු පොවලා ඒ වර්ණ ගන්වලා හක් ගෙඩියෙන් මැදලා බොහොම ලස්සනට අලුත් සිවුරක් වගේ පේන්න සලස්සනවා. ඒ විදිහට පරණ දිරච්ච රෙදි වලින් සිවුරු මහලා නමලා ලස්සන අලුත් සිවුරක් වගේ පේන්න සකස් කරලා පැත්තකින් තියලා තියෙන මේ භික්ෂුන් වහන්සේ තමන් වෙත එන අනිත් භික්ෂුන් වහන්සේලා ඒ කියන්නේ අලුත් රෙදි අරගෙන සිවුරු මසා දෙන්න කියලා එන භික්ෂුන් වහන්සේලාට ප්‍රකාශ කරනවා අලුත් සිවුරක් මහන්න නම් ගොඩක් කල් යනවා. මං විසින් මේ මහලා තිබ්බ සිවුරු තියනවා. ඉතින් මේකට ගොඩක් කල් යන නිසා මේ සිවුරු අරන් ගියොත් මොකද? මේ සිවුරු අරන් යන්න කියලා ප්‍රකාශ කරාම සිවුරු මසා දෙන්න කියලා මේ භික්ෂූන් වහන්සේ වෙත එනේ භික්ෂූන් වහන්සේලා අර දිරච්ච රෙදි වලින් මහපු සිවුරු පිටට පේන්නේ බොහොම ලස්සනටනේ. ඒ සිවුරු දැකලා හිතනවා අලුත් සිවුරු. ඉතින් මේවත් අලුත් රෙදි. බොහොම ලස්සනට මහලා තියනවා. කමක් නෑ කියලා ඒ අර අලුත් රෙදි උන්වහන්සේට බාර දීලා අර සිවුරු අරගෙන යනවා. ගිහිල්ලා පාවිච්චි කරලා ටික දවසක් ගියාම මේ සිවුරු හොදන්න ඕන වෙලා උනුදියෙන් මේ සිවුරු හොදන්නේ භික්ෂුන් වහන්සේලා ඒ වෙලාවට අර සිවුරේ සැබෑ ස්වභාවය මතුවෙනවා. ඒ දිරච්ච තැන් මේ ආදි සියල්ලක්ම පේන්න ගන්නවා. ඉතින් ඒ භික්ෂුන් වහන්සේලා කලකිරෙනවා මේ භික්ෂුන් වහන්සේ ගැන. ප්‍රසිද්ධ වෙනවා මේ භික්ෂුන් වහන්සේ බොහොම වංචා දන්න භික්ෂුන් වහන්සේ කෙනෙක්. ඉතින් මේ සිද්ධිය යනවා ඈත ගමකටත්. බොහෝ දුර බැතිරෙනවා ඈත ගමකටත් යනවා. මේ සිද්ධියට අදාළව ඒ ගමේ ඉන්නවා එක් භික්ෂුන් වහන්සේ නමක්. ওই විදිහටම සිවුරු මිසීමේ දක්ෂ, ඒ වගේම වංචා ප්‍රයෝගවල දක්ෂ භික්ෂුන් වහන්සේ කෙනෙක්. හොඳකට වඩා නරකක් පැතිර යන සමාජයේ මේ භික්ෂුන් වහන්සේටත් ඉක්මනට මේ බව දැනගන්න ලැබෙනවා. ඉතින් ඒ භික්ෂුන් වහන්සේ කල්පනා කරනවා මං වගේම භික්ෂුවක් මෙයාව රවට්ටන්න ඕනේ කියලා කල්පනා කරලා මේ භික්ෂුන් වහන්සේත් මොකද කරන්නේ? පරණ රෙදි අරගෙන සිවුරක් මහලා පණු ගහලා අලුත් සිවුරක් වගේ පේන සකස් කරගෙන ජේතවනාරාමයට ගිහිල්ලා මේ සිවුර අර භික්ෂුවට පේන විදිහට ඇඳගෙන හැසිරෙනකොට අර චීවර වඩකී කියන ජේතවනාරාම වාසී භික්ෂූන් වහන්සේට මේ සිවුර ගැන ආසාවක් උපදිනවා. ලස්සනට පඳු පොවලා තියෙනවා. හොඳ සිවුරක් වගේ පේනවා. මේ භික්ෂූන් වහන්සේ ඇවිල්ලා අහනවා මේ සිවුර මැහැවේ කවුද? ස්වාමීන් වහන්ස මේ සිවුර මැහැවේ මම. ඔය සිවුර මට දෙන්න බැයිද? ඒ වෙලාවේ මේ ගම්වාසී භික්ෂුව ප්‍රකාශ කරනවා ඔබ වහන්සේට මේ සිවුර දුන්නාම මං අඳින්නේ මොකද්ද? මල් ළඟ අලුත් පිළි තියෙනවා. ඔබ සිවුරු මහීමේ දක්ෂ කෙනෙක් නිසා අපට සිවුරක් මහගන්න පුළුවන්නේ. මේක මට දෙන්න. ඊට පස්සේ අර භික්ෂුන් වහන්සේ කල්පනා කරලා කියනවා කමක් නෑ, ඔබ වහන්සේ උච්චරම කැමති නම් ගන්න කියලා. අර සිවුර දීලා අලුත් රෙදි අරගෙන තමන්ගේ හිටපු ගමටම ආපහු වඩිනවා. මේ ස්වාමීන් වහන්සේ තිතින් බොහොම සතුටටපත් වෙලා මේ සිවුර පොරවමින් කාලය ගත කරනවා. යම් කිසි දිනක මේ සිවුර හොදන්න ඕන වෙලා උනුදියෙන් හොදනකොට මේ භික්ෂුන් වහන්සේට සැබෑ ස්වභාවය පේන්න ගන්නවා. ඉතින් බොහොම ලැජ්ජාවටපත් වෙනවා. මං වගේ වංචා ප්‍රයෝග දන්න භික්ෂුවකුත් මේ භික්ෂුව විසින් රැවට්ටුවානේ, මාව රැවට්ටුවානේ කියන ඒ ලැජ්ජාමය භික්ෂුවට ඇති වෙනවා. මේ සිද්ධිය පින්වත්නි ජේතවනාරාමයේ ප්‍රසිද්ධ වෙනවා. දම් සභාවට රැස්වෙච්ච භික්ෂූන් වහන්සේලා හවස් කාලයේදී දහම් කතාවක් කරමින් ඉන්න වෙලා මේ සිද්ධියත් ඒ වෙලාවෙ එතන කතාවට බඳුන් වෙනවා. බුදුපියාණන් වහන්සේ ඒ වෙලාවේ ඔතනට වැඩම කරනවා. වැඩම කරලා ඒ විසිතුරු කරපු ලස්සන බුද්ධාසන මස්තකයෙහි
උන්වහන්සේ දෙව්බඹුන් පරදවන රූසිරියෙන් යුතුව මේ ආසන මස්තකයේ වැඩ ඉන්න වෙලාවේ විමසනවා මහණෙනි මොන කතාවක්ද මං පැමිණීමෙන් නැමතුනේ ඒ වෙලාවේ මේ සිද්ධිය ප්‍රකාශ කරාම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි ඔය භික්ෂුන් වහන්සේලා දෙනම දැන් විතරක් නෙමෙයි ඉස්සරත් හරිම කපටි ඒ වගේම ඔය භික්ෂුව චීවර වඩගී කියන ජේතවනාරාම වාසී භික්ෂුව ඉස්සරත් තමන්ගේ කපටිකම නිසා විනාශ වුණා පෙරදුනා කියලා ප්‍රකාශ කරාම භික්ෂුන් වහන්සේලාගේ ඉල්ලීම මත බුදු පියාණන් වහන්සේ මහා කරුණාවෙන් මේ අතීත කතාව දේශනා කරනවා පින්වත්නි අටගිය දවස එක් වනාන්තරගත ප්‍රදේශයක අපේ බෝධිසත්වයන් වහන්සේ විලක් ආසන්නෙහි ලුණු වරණ ගසක ෘක් දේවතාවෙක් වෙලා වාසය කරනවා ඉතින් ওই ආසන්නෙහි විල් තියෙනවා ওই විල් වල බොහෝ මස්යෝ ඉන්නවා නියං කාලෙට පින්වත්නි මේ විල් හිඳෙනවා වතුර අඩු වෙනවා ඔය කාලේ එක කුකෙක් කල්පනා කරනවා කුමන හරි උපායකින් මේ වතුරේ ඉන්න මාළුව ටික අල්ලන් කන්න ඕනේ එහෙම හිතලා ඒ විල ළඟට ගිහිල්ලා පොතේ විස්තර වෙනවා මේ බක තපස් රකින්නවා කියන්නේ කරබාගෙන මේ මාළුන් දිහා බලාගෙන ඉන්නවා මහා කරුණාවෙන් වගේ මාළු අහනවා මොකද ඔබ මේ බලාගෙන ඉන්නේ කියලා ඒ වෙලාවේ කුකා ප්‍රකාශ කරනවා මම මේ ඔබලාගෙන මහා කරුණාවෙන් තමයි බලාගෙන ඉන්නේ ඊට පස්සේ ප්‍රකාශ කරනවා මේ මාළු මේ මහා කල්පයේ ආරම්භ වෙච්ච දා පටන්ම මාළුන් ගැන කරුණාවෙන් බලපු කොකෙක් නැහැ ඔබ විතරක් මොකද මේ අපි ගැන කරුණාවෙන් බලන්නේ නෑ එහෙම නෙමෙයි මාව විශ්වාස කරනවා නම් ඔබලාට මගෙන් අනුතරක් නැහැ ඒ වෙලාවේ මාළු අහනවා මොකක් ගැනද විශ්වාස කරන්න කියන්නේ ඔබලා දන්නේ නැද්ද මේ ළඟ තියෙනවා හොඳට වතුර තියෙන බොහොම පස්පීමින් ගැවිසෙච්ච ලස්සන විලක් ඔබලා කැමති නම් මං ඒ විලට ඔබලා ගිහින් දාන්න මාළු කියනවා ඔබ හදන්නේ මේ අපිව එකින් එක අරන් ගිහිල්ලා කාලා දාන්න එහෙම විලක් නෑ ඔබට ඕනේ අපිව අල්ලන් කන්න ඒ වෙලාවේ කුකා ප්‍රකාශ කරනවා හරි එහෙමනම් එක මස්සේ දෙන්න මං අරන් ගිහිල්ලා පෙන්නලා අරන් ඉන්නම් ඔය වෙලාවේ මේ දියගොඩේ දක්ෂ එක් කන මස්සේ කනපැද්දෙක් කියලා විස්තර කරනවා මේ කනපැද්දෙක්ව දෙනවා මේ කන මස්සයාව අරන් ගිහිල්ලා ආසන්නයේ තියෙන ලස්සන විලක් පෙන්නලා නැවත ගෙනත් දානවා ඉතින් මේ කන මස්සයාත් ප්‍රකාශ කරනවා ඇත්ත තමයි ලස්සන විලක් තියෙනවා බොහොම පස්පියුම් තියෙන බොහොම ජලය පිරිච්ච බොහොම ලස්සන ශාස්ත්‍රීය විලක් ඉතින් අනිත් මාළුවත් එතෙන් පටන් විශ්වාස කරන්න පටන් ගන්නවා පොර කනවා මාව ගිහින් දාන්න කියලා. කොකත්තර මුලින් අරන් ගියපු කන මස්සයාව අරන් ගිහිල්ලා ඒ විල සමීපයේ තියෙන ගහක ඒ ගස් දෙබලක තියාගෙන හොටෙන් ඇනලා මේ මස්සයාගේ ඒ සියලු මස් ඒ කාලා ඇට කටුව ඒ ගහම්වලට හෙලනවා. ওই විදිහට මේ විලේ ඉන්න සියලු මාළු අවසන් වෙනකම්ම කාලා දානවා. අවසානයේ ඇවිල්ලා බලනකොට එක මාළුවෙක්වත් නැහැ. හැබැයි කකුළුවෙක් නම් ඉන්නවා. ඉතින් මේ කොකා මේ කකුළුවත් කාලා දාන්න ඕනේ කියලා කල්පනා කරලා කකුළුවාට ප්‍රකාශ කරනවා. මෙතන හිටපු මාළු ඔක්කොම මං අර ඈත පේන ලස්සන විලට ගිහින් දැම්මා. ඔබ විතරක් මොකද මෙතන ඉන්නේ? ඔබවත් මං ගිහින් දාන්න. ඒ වෙලාවේ කකුළුවා ප්‍රකාශ කරනවා අනේ මට නම් බෑ යන්න. මං හරි බයයි උඩින් යන්න. මේ වෙලාවේ කොකා ප්‍රකාශ කරනවා නෑ ඔබ වැටෙන්නේ නෑ මං ඔබව හොඳින් අරගෙන යන්න කකුලවා කල්පනා කරනවා මේ කොකෙක් කවදාවත් මාළුන්ට අනුකම්පා කරන්නේ නෑ අනිවාර්යයෙන්ම මොන හරි පායක් ඉතින් මා ගිහින් දානවා නම් හොඳයි නැති වුණොත් කොකාගේ බෙල්ල කපනවා කියලා මේ විශාල කකුලවා කියනවා ඉතින් මාව ආරක්ෂිතව එක්ක යන්න ඕනේ මට ඔබේ බෙල්ලෙන්ම අල්ල ගන්න ඕනේ එහෙම අල්ලගත්තොත් නම් මට බයක් නෑ මොකද ඔබම ආරක්ෂිත තැනකින්නේ අල්ලගෙන තියෙන්නේ කියලා මේ වංචා ප්‍රයෝගයක් කරනවා. කොකා මොකද කරන්නේ? හා හොඳයි කියලා තමන්ගේ බෙල්ලෙන් අල්ලගන්න දීලා මේ කකුලුවා එක්කගෙන යනවා. කකුලුවා එක්කගෙන යන කොකා අර අනිත් මාළු කාලා දාපු ගහට ලං වෙලා කියනවා ඔබව මේ විලකට ගිහින් දාන්න ඔබ මගේ නංගිගේ පුතාද? එහෙම නැත්නම් මම ඔබගේ දාසේද්ද? ඔබව මම ගිහින් දාන්නේ මේ පොගුණට. ඔබව දැන් මම කාලා දානවා කියලා ප්‍රකාශ කරාම කකුලවා කියනවා ඔබ මේ මාළුන්ව මෝඩකමින් රැවට්ටුවාට මාව රැවට්ටන්න බෑ. ඔබ දන්නේ නැහැ මම ඔබව වංචා කරා කියලා. මැරෙනවා නම් අපි දෙන්නම මැරෙමු.
මම්මේ දැන් ඔබගේ බෙල්ලෙන් අල්ලගත්තේ නිකන් නෙමෙයි. එහෙම දෙයක් වුණොත් ඔබගේ බෙල්ල කපලා දානවා කියලා තමයි මම්මේ ඔබගේ බෙල්ල අල්ලගත්තේ කියලා බෙල්ල තද කරනවා. ඉතින් කොකාගෙන් දැන් ඇස් ලොකු වෙලා කඳුර එළියට පැනලා බෙල්ලත් හිර වෙලා හුස්ම ගන්න අමාරුයි. කොකා බොහොම බයටපත් වෙලා කියනවා, නෑ නෑ කපුලුවාණෙන් නෑ ස්වාමීනි, මම ඔබ විලට ගිහින් දානවා කියලා ප්‍රකාශ කරාම හොඳයි. එහෙනම් මාවර විලේ මඩමැත්තේ තබන්න කියලා ප්‍රකාශ කරනවා. කොකාත් මොකද කරන්නේ, මේ කපුලුවා වරන් ගිහිල්ලා අර විලේ මඩමැත්තේ තියනවා. තියනකොටම කපුලුවා මොකද කරන්නේ, කතුරකින් නෙළුම් දණ්ඩක් කපලා දානවා වගේ මේ කොකාගේ බෙල්ල කපලා දානවා. ඒ වෙලාවේ පින්වත්නි මේ අසිරිය දැකපු අර ලුණු වරණ ගහේ ඉන්න රුක් දේවතාවෝ මෙහෙරි හඬින් ප්‍රකාශ කරනවා මේ ජාතක දේශනාවට අදාළ මුල් ගාථාව. මොකද්ද? හැමදාම මේ වංචා කරන කෙනාට වංචාවෙන් ජය ගන්න බෑ. වංචා කරමින් ලෝකය රවටමින් ජීවත් වුණාට යම් කිසි දවසක කකුලුවාට අහුවෙච්ච කොකාට වගේ ඒ වගේ එපාක ලැබෙනවා. ඒ කියන්නේ ලෝකයේ පවතින ධර්මතාවයක් තමයි මේක. හැමදාම වංචා කරන්න බෑ. එක විපාක කවදාහරි ලැබෙනවා. ඉතින් උපමාවකට ගන්නවා මේ කකුලුවාගෙන් කොකා වැනසුනා වගේ හරියට ඒ විදිහට තමයි ඔහුටත් විපාක ලැබෙන්නේ කියන එක. මේ ගාථාව ප්‍රකාශ කරලා මේ රුක් දේවතාව සාදුකාර පවත්වනවා මේ නුවණ ගැන. පින්වත්නි, ඇඟෙන් රැස් හිදෙන දෙවියන්ට දෙවියෝ, බඹුන්ට බඹු, ශාන්තනායක බුදු පියාණන් වහන්සේ මේ ජාතක දේශනාව මෙයින් අවසන් කරනවා. අවසන් කරලා පූර්වාපර සන්දේ ගලපලා දේශනා කරනවා. ඒ සමයේ කොකා වෙලා ඉපදෙලා හිටියේ මේ ජේතවනාරාම වාසී චීවර වඩ්ඩකී භික්ෂුව. කකුලුවා වෙලා උපත ලැබලා හිටියේ ගම්වාසී මේ චීවර වඩ්ඩකී භික්ෂුව රවට්ටපු භික්ෂුන් වහන්සේ. ඒ සමයේ මේ සිද්ධිය දැකලා සාදුකාර නංවමින් වනය ඒක නින්නාද කරමින් ධර්ම දේශනා කර රුක් දේවතාවෝ නම් දැන් මේ බුදු බවට පත්ව සිටින මම්ම වේදයි කියලා බුදු පියාණන් වහන්සේ මේ ජාතක දේශනාව අවසන් කරනවා. ඊටාම ආදර්ශ සම්පන්න ජාතක දේශනාවක්. අවවාදයක් ගන්න, ආදර්ශයක් ගන්න පුළුවන් හොඳ ජාතක දේශනාවක්. බුදු පියාණන් වහන්සේගේ බුදු වදන් වර්ණනා නොකළත් කළත් ඒවා උතුම්මයි. හිතලා බලන්න, ඉතාම වටින ජාතක දේශනාවක්. ලෝකේ වංචා කරන පුජ්‍යලයන්ට මේක ඉතාම හොඳ පාඩමක්. ලෝකේ බොහෝ දෙනෙක් වංචාවේ නියැලෙනවා මහා පරිමාණයෙන්, ඒ වගේම සුළු වශයෙන්. සුළු වශයෙන් හෝ වේවා මහා පරිමාණ වශයෙන් හෝ වේවා වංචාවක් නොකළ යුතුයි. වංචාවක් කරොත් මෙන්න මෙවැනි දෙයක් සිද්ධ වෙනවා කියන එක මේ ජාතක දේශනාවෙන් හොඳට පේනවා. මෙයත් ඒකට ඉතාම හොඳ ආදර්ශයක්. බුදු පියාණන් වහන්සේගේ බුදු වදනක් නිසා හොඳම හොඳ ආදර්ශයක් හැටියට අපට මේක ගන්න පුළුවන්.